शुभ दवसक अदत् सुपुर्द पारिधि अमरना मेडसर्व सुशिष वैद्य चैनल की अद कथाकराने वेदगत टेस्ट संबंध अभी चैनल की अभी गुडक परीक्षण संबंधी मेवन विस्तर करलतीयन सविस्तरात्मक विस्तर करलतीयन परीक्षण संबंधी नितर वेदगत्वेन इतवागे परीक्षण अद कथाकराने बहुत दुरटम लिंगास्थित रोग संबंधी अभी नितर करण परीक्षण परीक्षण मुखादे इकड़कीन वीडीआरएल परीक्षण वेनेरियल डिजीज रिसर्च लैबोरेटरी टेस्ट उन्हें विद्यार्थम अंदुवा इत मे वीडीआरएल की परीक्षण गुड़क हूरपूर्दू गर्भिणी बाइट पत्ते चम्मल दू लम हम्बे चम्मल दूँ कर्र तीयन इवागेम प्रख्यावकटे अंड वैद्य परीक्षण कदि मे परीक्षण इलेनो बहुत वीडीआरएल परीक्षण इवागेम बहुत अवयव बाध्य सिद्धकर अनेट मे परीक्षण सिद्धकर इवागेम लिंगाशित रोग संबंधी बल मूलिक परीक्षण इधन गोडक्काय समाज हितन मेम परीक्षण सिद्धगिरी मगे मे तीन लिंगाशित रोग अहून एम का मेम परीक्षण इक रोग अपमन अंदरगा लिंगास रोगना वक्त एम रोग इक रोग अपमन मेम परीक्षण मैं अंदरगा पुड़वा एम रोग इकट्ठी सिफिलिस अभी उपदांश उपदांश रोग अपमन मेकिंग होड़वा इतनी ईश्वर मे वैद्य परीक्षण कर्ण को मे परीक्षण दीयन इतनी मे सीरसम गलपेनाश मे परीक्षण सिद्ध गलाइक अदाल पुदे संपूर्ण लिंगास रोग तुराइकल साति के अंत इक वेरदी इतनी पर्ण पुरुदे विधिटम यान अदत् वैद्य परीक्षण इक पमन इलानी बहुत दूर हे भाई पुट इद्रीट गीत तीन संहार तेम एम परीक्षण हिवी परीक्ष इलान इधे हरना परीक्षण कीपे करोने लिंगास रोग तहवर कर मेम परीक्षण विरलाइकला लिंगास रोग नहगेल हिम की अंड इध मे वीडीआरएल की परीक्षण अद्दा मेक लेसियम करा परीक्षण वेदमा अड़ परीक्षण कड़ा हेमती बला लेसियम करा पुड़े वेदमा अड़ते लुक पिरीसकटे करा पुड़े अनेक वेदगाम दंग रोगाबाद कंदर गंडे अनकोट संहार रोग तीन मे इक परीक्षण मगि तहवर कर बे लेडे अगे तीन इक कि बे परीक्षण की पे दर मेतनी दतवाशेम मे वीडीआरएल की परीक्षण मगिन पमन मे उपदांश तीन एम तीरने बे इक पॉजिटिव पलिएट बे इत मेतनी वीडीआरएल परीक्ष स्क्रीनिंग टेस्ट का स्क्रीनिंग टेस्ट कीलिए अभी नियदी अरगनो अरगेन मे परीक्ष करगनकोटे अभी मेतनी पॉजिटिव अट्टिया हिटियोत् अनेक अट्टिया तोरगा तोरगन इट पास एम रोग एतम तीन गेलबड़े तवा टेस्ट इकट्ठना कंफर्मेटरी टेस्ट इतना एतवाश्य उपदांश अंदरगा मेक स्क्रीनिंग टेस्ट का उपदांश सीएम तीन तहवर इन्हें मेक पॉजिटिव उन्न पलिएट इतनी पॉजिटिव उनकने की मेक नवता तहवर किरी मे परीक्ष कंफर्मेटरी टेस्ट का इतकोटे तम लेबल गुड़ मे उपदांश रोगी एक्की अभी तो उपदांश रोगे तीन आठारी उपदांश रोगे अवधि तीन इवटकीन प्राइमरी सिफिलिस सेकेंडरी सिफिलिस टर्शियरी सिफिलिस न्यूरो सिफिलिस लेटेंट सिफिलिस की के गुड़ाक मे प्रभेद तीन मेम सिफिलिस की उपदांश रोगी मुखद मेक निदंगत रोग समहार विलाट रोग लक्षण पेन नत्व सिर विषबीज तीन सहन काल कालेक्कन सुन अवयव पद्धति विनाशमेन मेक टीका निदंगत कालेक्कार मेरन रोग नोवे यशे मगिताम पेरन रोग सिफिलिस की मगे विन वीडियोस पेहदलीकरण मे लिंगा से रोग कथाकरण वीडियोस मे सिफिलिस उपदंश रोगे संबंधी विस्तारात्मक इध मेतेंदी अरे मूल अवस्था मे सिफिलिस रोगे मूलम अवस्था समहार अभी मे टेस्ट कलाइक अंदर गंट बेरी टेस्ट नेगेटिव रिजल्ट कक्ट एम काल गतवेच अभी काल गतवेच उपदांश रोगी
අන්න එතකොටත් මෙම ටෙස්ට් එක කළයි කියලා අහුවෙන්නේ. ඒක නෙගටිව් කියලා එන්නේ. ඉතින් හැමතිස්සෙම අපි උපදංශය සැක කරනවන අපේ VDR ටෙස්ට් එකත් එක්ක තවත් ටෙස්ට් එකක් තියෙනවා කරන්න එකක් දෙකක්. අන්න ඒවත් කරලා තමයි තහවුරු කරන්නේ රෝගේ තියෙනවද කියලා. දැන් එතකොට ඕගලන්ට පැහැදිලි රෝගේ තිබුණත් සමහර වෙලාවට මේ ටෙස්ට් එකෙන් අහුවෙන්නේ නැහැ. අහුවෙන්නේ නැතුව තියෙනවා රෝගේ. එතකොට VDR ටෙස්ට් එක නෙගටිව් වෙලාවයි කියලා කොයි වෙලාවක සහතිකයක් නැහැ. මේ රෝගය සිරුරේ නැහැයි කියලා. එතකොට අපි හිතමු සමහර උදවිය ඉන්නවා මේ අපි කියන අවදානම් කාණ්ඩ. අන්න ඒ වගේ අයට අපි මේ VDR පරීක්ෂණය පමණක් නොවේ සිද්ධ කරන්නේ. ඒක අර ඇඩිෂනල් ටෙස්ට් එකක් විදිහට කන්ෆර්මේටරි ටෙස්ට් එක සමහර වෙලාවට සිද්ධ කරන අවස්ථා තියෙනවා. ඒ මොකද අපි හිතමු මේ ලිංගාසි රෝග සම්බන්ධයෙන් වැඩි අවධානමක් තියෙන අය, උදාහරණ වශයෙන් කියනවනම් මේ ලිංගේ කටයුතු සල්ලි වලට සිද්ධ කරන අය එහෙම අය ඉන්නවනම්, එහෙම නැත්නම් අනාරක්ෂිතව ලිංගේ කටයුතු සිද්ධ වෙන සමලිංගික පිරිමි සම්බන්ධතා තියෙන අය ඉන්නවනම්, අන්න එතකොට අපි ගොඩක් වෙලාවට සිද්ධ කරන්නේ VDR පරීක්ෂණය පමණක් නොවේ අර TPPA කියන පරීක්ෂණය එකක් සිද්ධ කරනවා. පරීක්ෂණ දෙකම එකට සිද්ධ කරනවා. ඉතින් මෙතෙන්දී අපි හැමෝගෙම එහෙම සිද්ධ කරන්න යන්නේ නැහැ. මොකද අපිට හිතෙනවා නම් රෝගියාගේ ඉතිහාසය අනුව රෝගියාගේ ලොකු අවධානමක් නැහැ කියලා. අන්න එතෙන්දී VDR පමණක් කරලා ඒ ටෙස්ට් එක නෙගටිව් වුණොත් අපි රෝගේ නැහැ කියලා තීරණයකට එනවා. නමුත් අවධානම් කාණ්ඩ වලට එහෙම නොවේ. VDR නෙගටිව් වුණත් අපි අනිත් පරීක්ෂණයක් සිද්ධ කරලා බලනවා අහු නොවි තියෙනවද රෝගයන්ගේ ඇතුලේ කියලා. ඒ වගේම දැන් VDR ගැන කතා කරනකොට මේ ගර්භණී විභාගයේදී සියලුම ගර්භණී මවවරු පරීක්ෂා කරනවා මේ VDR ටෙස්ට් එකට. ඒක ඉතා වැදගත්. මොකද ගර්භණී භාවයේදී මේ ලිංගාසිත රෝගයක් තිබුණොත් බොහෝ දුරට බොහොම ලිංගාසිත රෝග බොහොමයක් තියෙන කලලයට බලපානවා. ඉතින් විශේෂයෙන්ම බලපාන එකක් තමයි උපදංශය කියන එක. මේ උපදංශය රෝගේ තිබුණොත් කලලයට බරපතල සංකූලතා ඇති වෙනවා. ඉතින් මුලදීම අඳුරගත්තොත් මවටත් බෙහෙත් කරලා කලලය හොඳ මට්ටමක තියාගෙන දරුවා ලැබුණට පස්සේ දරුවටත් බෙහෙත් කරලා ඒ සංකූලතා අවම කරගන්න පුළුවන්. ඉතින් දැන් VDR ටෙස්ට් එක ගත්තාම මම කලිනුත් කිව්වා මේක එක රෝගයක් පමණයි මේකෙන් අඳුරගන්න පුළුවන් ලිංගාසි රෝගවලින්. ඉතින් දැන් ගර්භණී මවට මේක සිද්ධ කරනකොට දැන් සමහර ගර්භණී මවවරු ඉන්නෝ මේ VDR ටෙස්ට් එක පොසිටිව් වෙලා එනවා. මේ රෝගේ නැතිව එනවා පොසිටිව් වෙලා. මොකද ගර්භණී භාවය කියන අවස්ථාව සමහරට මේ ටෙස්ට් එක පොඩ්ඩක් පොසිටිව් වෙන්න ඉඩකඩ තියෙන අවස්ථාවක්. මම එහෙම කිව්වේ මොකද මේ VDR ටෙස්ට් එක පොසිටිව් වෙන අවස්ථා තියෙනවා. රෝගේ සිරුරේ නැතුව ටෙස්ට් එක පොසිටිව් වෙලා එනවා. ඉතින් ගර්භණී භාවය එක හේතුවක්. සමහර ගර්භණී මවවරු බය වෙනවා මේ ටෙස්ට් එක පොසිටිව් වුණාම පොඩ්ඩක්. එතකොට අපි ඒක තහවුරු කිරීමේ පරීක්ෂණය මගින් කන්ෆර්මේටරි ටෙස්ට් එකිනුත් තහවුරු කරලා තමයි මවට සහතිකය දෙන්නේ මට රෝගය නැහැ කියලා. එතකොට තවත් අවස්ථාවකට සඳහන් කරන්න පුළුවන් මේ VDR ටෙස්ට් එක පොසිටිව් වෙලා එනවා නමුත් රෝගය නැතිව. ඉතින් උදාහරණ වශයෙන් කියනවනේ HIV ආසාදනයේ තියෙන අයට එහෙම වෙන්න පුළුවන්. ඒ වගේම නිදන්ගත මේ ප්‍රතිශක්ති කරන පද්ධතිය ආශ්‍රිතව රෝග තියෙන අය. එවැනි රෝග තියෙන සමහරව අහලා ඇති මම මේ කියන SLE කියන පරීක්ෂණය. සිස්ටිමික් ලියුපස් එරිතමටෝසස් කියන රෝගය SLE. ඒක නිදන්ගත ප්‍රතිශක්ති කරන පද්ධතිය සම්බන්ධ රෝගයක්. එම රෝගේ තියෙන අයට මේක පොසිටිව් වෙලා එන උපදංශය නැතුව. ඒ වගේම ආතරයිටිස් තියෙන කෙනෙක්ගේ රුමටොයිඩ් ආතරයිටිස් කියන රෝගය ඒකත් ප්‍රතිශක්ති කරන පද්ධතිය සම්බන්ධයි. සමහර වගොඩ රෝග තියෙන අයට එහෙම නැත්නම් දැන් සඳහන් කළා ගර්භණී භාවය. ඒ වගේම තව තියෙනවා ලයිම් ඩිසීස් කියලා එකක්. ඒක ඔගොල්ලෝ වැඩි අහලා නැතුව ඇති. ඒ මෙවැනි අවස්ථා තියෙනවා ටෙස්ට් එක පොසිටිව් වෙනවා. මෙවැනි අවස්ථාවලදී හැම විටම අර තහවුරු කිරීමේ පරීක්ෂණයක් කරන්න ඕනේ. එතකොට හරියටම හොයාගන්න පුළුවන් රෝගයක් තියෙනවද නැද්ද කියලා. ඒ වගේම මැලේරියාව, මේ නියුමෝනියා වගේ අධික මේ බැක්ටීරියා ආසාදන තදබල විදිහට આવුත් අන්න එවැනි අවස්ථාත් VDR ටෙස්ට් එක පොසිටිව් වෙලා එන්න පුළුවන් තත්ත්ව. ඉතින් මේ හුඟක් ලිංගාසි රෝග සම්බන්ධයෙන් උනන්දුව දක්වන අය ඉන්නෝ, සමහර රෝග වැළඳිච්ච අය ඉන්නෝ. අපි දන්නවා මේ සිෆිලිස් රෝගය වැළඳිච්ච අය යම් කිසි කාල සීමාවක් යනකම් මේ VDR ටෙස්ට් එක වරින් වර කරන්න ඕන ප්‍රතිකාර කරන ගම. මොකද මේ VDR ටෙස්ට් එකේ තියෙනවා TTE එක කියලා එකක්.
දැන් අපි පොසිටිව් කියව පළියට බෑ මේ පොසිටිව් වීම අපි ඇඟේ කොච්චර දුරට තියෙනවද කියන එක බලන්න ක්‍රමයක් තියෙනවා ඒක මෙතෙන්දි එච්චර ලොකු පැහැදිලිවීමක් අවශ්‍ය වෙන්නේ නැහැ සාමාන්‍යයට අපි නමුත් මේ ටෙස්ට් එකේ පොසිටිව් බව ගොඩක් වැඩිද අඩුද මධ්‍යම ප්‍රමාණයද ඉතා සුළු වශයෙන්ද කියලා බලනවා බලලා ඒක අනුව තමයි ගොඩක් වෙලාවට මේ උපදංශයේ තියෙන රෝගියෙක්ගේ බෙහෙත් කරගෙන යන්නේ උදෝර හැමතිස්සෙම බෙහෙත් කරනකොට උපදංශයේ තියෙන රෝගියෙක්ගේ යම් කිසි කාල සීමාවක් අනුව මේ වීඩියෝ ටෙස්ට් එක කරන්න ඕනේ සමහර වෙලාවල් තියෙනවා මාසෙන් බලනවා මාස දෙකෙන් බලනවා තුනෙන් බලනවා ඊට පස්සේ මාස තුනෙන් තුනට බලනවා ඒ වගේ සමහරට අවුරුදු දෙකක් විතර මේ පරීක්ෂණ සිද්ධ කරන්න වෙන අවස්ථා තියෙනවා මොකද උපදංශ රෝගියෙක් ඒ රෝගියා ඉන්න ස්ටේජ් එක අනුව අවස්ථාව අනුව අපිට පරීක්ෂා කරන්න ඕනේ විදි තියෙනවා කාල සීමා තියෙනවා දැන් මම කලින් සඳහන් කළා ප්‍රයිමරි සෙකන්ඩරි ටර්ෂියරි නියුරෝ සිපිලිස් ලේටන්ට් සිපිලිස් කීගේ ඒ රෝගේ තියෙන අවස්ථා ඒ අවස්ථා අනුව යන කාලය වෙනස් පරීක්ෂණ සිද්ධ කරනවා අපි හිතමු දැන් උපදංශ රෝගියෙකුට මේ BDR ටෙස්ට් එක බල බල ප්‍රතිකාර කරමින් යනවා ඔහොම යනකොට ඔන්න රෝගියාගේ මේ හොඳට අඩු වෙලා තිබිච්ච ටෙස්ට් එක ඔන්න ආයෙ වැඩි වෙනවා එතකොට වෙන්න පුළුවන් මොකක්ද එතකොට බලන්න ඕනේ අපි එක්ක මේ පරීක්ෂණය වැරදිද එහෙම නැත්නම් රෝගියාට බෙහෙත් කරන අතරේ නැවතත් ආසාදනය වෙලාද කියලා එහෙමත් වෙන්න පුළුවන් අපි කියනවා රී ඉන්ෆෙක්ෂන් එක දැන් මේ උපදංශ රෝගී සමහරවිට මේ රෝගයට බෙහෙත් කරන අතරතුරේ නැවතත් අනාරක්ෂිත සම්බන්ධ වලට ගිහිලා නැවත රෝගය හදා ගන්න පුළුවන් එතකොට නැවත අලුත් ආසාදනයක් එන්න පුළුවන් එහෙම තියෙනවා හරියට එතකොට රී ඉන්ෆෙක්ෂන් එකක් තියෙනවද කියලාත් මේ ටෙස්ට් එකෙන් බලන්න පුළුවන් මේක පරීක්ෂා කරගෙන යන ගම ඉතින් දැන් ඕලන්ට පැහැදිලි මේ VDRL කියන පරීක්ෂණය සම්බන්ධව තියෙන කරුණු කාරණා මේක 100%ක් තහවුරු කරන්න පුළුවන් කමක් නැහැ රෝගයක් තියෙනවයි කියලා විශේෂයෙන්ම උපදංශය එම පරීක්ෂණය පමණක් කිරීම මගින් ඔන්න මං කිව්ව විදිහට තමයි ඔක සිද්ධ කරන්න ඕනේ ඒ අවස්ථානුකූලව ඉතින් අදත් මම සමු ගන්නවා අමරණ මෙඩ් සර්විස් විශේෂ වෛද්‍ය චැනල් එකේ ඔබ නැවත මුණ ගැසෙමු අලුත් දවසක් සුබ දවසක් ඔබ සියලු දෙනා